තවත් ෂෝට් ලෙසන් එකකින් අදත් මම අරගෙන ආවේ නිවුස් පේපර් ආටිකල් එකක එක්ස්ප්ලනේෂන් එකක්. මේ ආටිකල් එකේ හෙඩ්ලයින් එක මෙන්න මේ විදිහට සඳහන් වෙනවා. Intelligence reveals politicians linked to 10 organized criminal gangs. ඉතින් මේ හෙඩ්ලයින් එකේ සිංහල අර්ථය වෙන්නේ සංවිධානාත්මක අපරාධ කල්ලි 10කට සම්බන්ධ දේශපාලඥයින් බුද්ධි අංශ විසින් හෙළි කරයි කියන එක. Intelligence agencies have found politicians from several political parties have been involved with organized criminal gangs, Public Security Minister Ananda Wijepala told Parliament today. මේ කොටසේ ඉන්ටෙලිජන්ස් ඒජන්සීස් ලෙස හඳුන්වලා තියෙන්නේ බුද්ධි අංශ කියන එක. පොලිටිෂියන්ස් කියලා නම් කරලා තියෙන්නේ දේශපාලඥයින්. From several political parties කියලා හඳුන්වන්නේ දේශපාලන පක්ෂ කිහිපයක්. මෙතන පාටිස් කියලා හඳුන්වලා තියෙන පක්ෂ. එතකොට අපිට දේශපාලන පක්ෂයක් කියන්නේ political party. Political party කියන එකේ ප්ලූරල් ෆෝම් එක, එහෙම නැත්නම් බහුවචන පදය තමයි පොලිටිකල් පාටිස් කියලා මෙතන හඳුන්වලා තියෙන්නේ. ඉන්වෝල්ව් කියන්නේ සම්බන්ධ වෙනවා කියන අර්ථය. With organized criminal gangs කියන්නේ සංවිධානාත්මක අපරාධ කල්ලි කියන එක. ඕගනයිස්ඩ් කියන්නේ සංවිධානාත්මක, ක්‍රිමිනල් ගැන්ග්ස් ලෙස හඳුන්වන්නේ අපරාධ කල්ලි. පබ්ලික් සිකියුරිටි මිනිස්ටර් කියන්නේ මහජන ආරක්ෂක අමාත්‍යවරයා කියන එක. එතකොට මේ කොටසේ අර්ථය අපිට මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. දේශපාලන පක්ෂ කිහිපයක දේශපාලකයින් සංවිධානාත්මක අපරාධ කල්ලි වලට සම්බන්ධ බවට බුද්ධි අංශ විසින් තොරතුරු සොයාගෙන ඇති බව මහජන ආරක්ෂක අමාත්‍ය ආනන්ද විජේපාල මහතා පාර්ලිමේන්තුවේදී අද පැවසීය කියන එක. Minister Wijepala alleged that some politicians from the Sri Lanka Podujana Peramuna, Samagi Jana Balawegaya and United National Party, including former ministers, deputy ministers, parliamentarians and current and local politicians have maintained links with 10 organized criminal gangs. Minister Wijepala alleged, alleged කියන්නේ චෝදනා කරනවා. That some politicians, some politicians කියලා අදහස් කරන්නේ සමහර දේශපාලකයින් කියන එක. From the Sri Lanka Podujana Peramuna, Samagi Jana Balawegaya and United National Party. ඒ කොටසෙන් අදහස් වෙන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ, සමගි ජන බලවේගය සහ එක්සත් ජාතික පක්ෂ යන පක්ෂවල සමහර දේශපාලකයින්ට අමාත්‍යවරයා මේ විදිහට චෝදනා කරා කියලා. Including former ministers, deputy ministers, parliamentarians and local politicians. Including කියන්නේ ඇතුළත්ව, former ministers කියන්නේ හිටපු අමාත්‍යවරුන් කියන එක. Deputy ministers ඒ කියන්නේ නියෝජ්‍ය අමාත්‍යවරුන්. Parliamentarians කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්. And local politicians කියන්නේ ප්‍රාදේශීය දේශපාලකයින් කියන එක. Have maintained links with 10 organized criminal gangs. Have maintained links කියන්නේ සබඳතා පවත්වා තිබෙනවා with 10 organized criminal gangs. සංවිධානාත්මක අපරාධ කල්ලි 10ක් සමග. Investigations have been launched into the information uncovered by intelligence agencies, the minister said, adding that intelligence agencies have also said that this situation too has led to an increase in crimes in the country. Investigations කියන්නේ පරීක්ෂණ, have been launched කියන්නේ දියත් කර තිබෙනවා, into the information uncovered by the intelligence agencies. ඒ කියන්නේ බුද්ධි අංශ විසින් අනාවරණය කරගත් තොරතුරු මත පදනම්ව පරීක්ෂණ දියත් කර තිබෙනවා කියන අර්ථය. The intelligence agencies have also said that this situation has too led to an increase in crimes in the country. ඒ කියන්නේ බුද්ධි අංශ තවදුරටත් ප්‍රකාශ කර තිබෙනවා මෙම තත්ත්වය රට තුළ අපරාධ වැඩිවීමට හේතුවක් වී ඇති බව. මේ වගේ තවත් වීඩියෝ නරඹන්න අදම ඉංග්‍රීසි ගුරු චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.